ඒත් අයියේ සාගි. මොකෝ? අද නම් කතා කරන්න එපා වැඩ තියෙනවා. මස් කෑල්ලක් දා. හරි හරි අයියේ හරි යන්නකෝ. අයියෝ. හෙලෝ බබා. ඔයත් දැන් යන්නේ ගන්න පටන් ගත්ත විතරයි. අයියෝ නෑ නෑ අනේ. එක්සෑම් ළඟයි අනේ මේ මං කිව්වනේ හවස ඉතින්. අයියෝ එහෙම එකක් නෙවෙයි. මේ රෑ කාත් එක්ක මල් කඩන්න දන්නේ මම. ඔව් මං ගන්නම් ඔව්. මට පැයක් දෙන්නකෝ මං ගන්නම්. ඔව්. අයියෝ පොඩ්ඩක් ඉන්න අනේ මං වැඩකනේ ඉන්නේ. කරදර කරන්න එපා. මං තියනවා. මොන මගුලක් කරගන්නව. අයියෝ ඊළඟ මදි පාඩුවක් ගන්නවා. හෙලෝ මචං පාඩම් කරන ගමන් මචං ඉන්නේ. කරේම නෑ බං අද නෙමෙයි පටන් ගත්තේ. අයියෝ බෑ බං කොහේ සෙට් වෙන්නද දැන් මේ නිදිත් මදයි පාඩම් කරන්නත් ඕනේ වැඩක් තියෙනවා. සැප ගන්න බෑ බං දැන් ගත්තනේ ආතල් එක. ඔය ෆස්ට් ක්ලාස් එකක් දාන්න ඉන්නේ. ඔව් ඔව් එන වෙලාවක සෙට් වෙමු වෙලාවක සෙට් වෙමු. පොඩ්ඩක් තේරුම් ගනින් බං. ප්‍රාථමික භ්‍රාතෘ ලිඛිත සහ සන්නිවේදනයට පුළුල් නායකත්වය. අයියෝ. හෙලෝ අම්මේ. ඔව් කෑවා කෑවා කෑවා. ඔව් බිව්වා බිව්වා. ඔව් ඔස් දැම්මා ඔස් දැම්මා. ඔව් ඔව් ඔව්. ඔව් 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 සල්ලි දුන්නා සල්ලි දුන්නා එන්ට්‍රි දුන්නා. ඔව් මේ මම මේ පාඩම් කරන ගමන් අනේ ඉන්නේ. ඔව්. ඔව් අනේ දැන් ඔයත් එක්ක කතා කරද්දී මට වෙලාව නෑ අනේ. මං ගන්නද? ඉවර වෙලා ගන්නම්. ආ. හරි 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 තියෙනවා තියෙනවා තියෙනවා. හරි බුදු සරණයි බුදු සරණයි. හරි. ෂි. මේක මේ වැඩේ කරන්න බෑ. කොහෙටම කරනවා. උත්.